friends, welcome to Crazy Mans. ඔන්න අපි ගිය සතියේ කිව්වා වගේම අද ඕගොල්ලන්ට ගේන්න යන්නේ අපේ යුරෝපා සංචාරයේ අන්තිම වීඩියෝ එක. ඒකෙදි අපි කියන්නේ අපිට කොච්චර වියදමක් ගියාද මේ ටුවර් එක පුරාවටම කියලා. මම පැහැදිලි කිරීමක් කරොත් එහෙනම් මෙතනදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ටුවර් එකට ගිය මූලික වියදම් ටික ඒ රටවල් වලදී. මෙතන අපි ප්ලෑන් එක හදලා තියෙන්නේ මෙහෙමයි. එක් රටේදී ගිය වියදම සමරයිස් කරලා තියෙනවා. ඊට පස්සේ වීඩියෝ එකේ අන්තිමටම කියනවා ටෝටල් වියදම කොච්චරක් ගියාද කියලා. ඊට අමතරව වියදම් කියන්නේ අපි ඒ වියදම් කරපු කරන්සි එකෙන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. ඔයගලන්ට බලා ගන්න. ඒක කන්වර්ට් කරාම යුරෝ නැත්නම් රුපියල් වලට කන්වර්ට් කරාම මොන වගේද කියන එක අයිඩියා එකක් ගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. එහෙම තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපි වියදම කියන්න කලින් අපි ඉනිෂියල් ස්ටෙප් ටික කියමු. අපි කොහෙද ගිය රටවල් ටික කියලා කියමු. අපි මේ ටුවර් එකේදී ගියා රටවල් 4කට. ඉතාලිය, ස්විට්සර්ලන්තය, ජර්මනිය සහ ප්‍රංශයට තමයි අපි ගියේ. ඉතින් මේ යුරෝපා සවාරියේදී අපි රටවල් 4 මෙහෙම තමයි ගත කළේ. ඉතාලියේ නයිට්ස් 7යි. ඒ කියන්නේ දවස් 8යි නයිට්ස් 7යි. ස්විට්සර්ලන්තේ දවස් 7යි. නයිට්ස් 7යි දවස් 8යි. ජර්මනියේ දවස් 5යි නයිට්ස් 5යි. ප්‍රංශයේ දවස් 3යි නයිට්ස් 3යි. ඔය විදිහට තමයි අපේ දවස් 23 ගෙවුනේ. දැන් මම කියාගෙන යන්නම් මේ සවාරිය යන්න රටවල් වලට යන්න කලින් අපිට ගිය මූලික වියදම් ටික මොනවද කියලා. ට්‍රිප් එක යන්න කලින් අපිට අවශ්‍ය කරනවා එයාර් ටිකට්ස් ගන්න. ඉතින් එයාර් ටිකට් ගන්නකොට එයාර් ටිකට් වල කතන්දරේ මෙහෙමයි වෙන්නේ. අපි යන කාලය සහ අපි බුක් කරන ටයිම් එක අනුව තමයි තීරණය එයාර් ටිකට් එකේ ගාණ. දර වශයෙන් කිව්වොත් එහෙම එයාර් ටිකට් එකකට කීයක් වගේද වෙන්නේ? සාමාන්‍යයෙන් අපි කලින් ප්ලෑන් කරලා බුක් කරනවා නම් එයාර් ටිකට් එකක් 1200ක් 1500ක් අතර වගේ ගාණක් වෙන්නේ. හැබැයි අපි සැප්තැම්බර් වල යන්න ටිකට් බුක් කරේ අගෝස්තු වල. ඔව්. ඒ හින්දා අපිට ටිකක් මෙතන ගාණක් ගියා. ඔයගොල්ලෝ මතක තියාගන්න ටිකට් බුක් කරද්දී කලින් බුක් කළොත් තමයි ඔයගලන්ට අර ප්‍රයිස් එක ගන්න පුළුවන්. හැබැයි අපිට පොඩ්ඩක් ප්‍රශ්නයක් වුණා. අපි බුක් කරන ටයිම් එක ගොඩක් වැඩි ප්‍රයිස්. අපි බුක් කරන ටයිම් එකේ අපිට ගිහිල්ලා තිබ්බ එයාර් ටිකට් එකකට ඩොලර් 1969ක්. ඊට අමතරව ඉන්ෂුරන්ස් එකට ඩොලර් 69යි, වීසා එකට ඩොලර් 134ක්. ඒ කියන්නේ එක්කෙනෙකුට අපිට ඉනිෂියල් කොස්ට් එක ගිහිල්ලා තිබ්බා ඩොලර් 2172ක්. තුන් දෙනාටම ගත්තොත් ඩොලර් 6516ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි තුන් දෙනාගේම ගාන රුපියල් වලින් හිතුවොත් එහෙම ලක්ෂ 14ක් වගේ ගිහිල්ලා තියෙනවා. එතන එයාර් ටිකටුයි ඉන්ෂුරන්සුයි ඒවට. මීට අමතරව ඔයගොල්ලෝ දැනගන්න ඕනේ ඔයගොල්ලෝ රටකට යද්දී ඔයගොල්ලන්ගේ data communication තියාගන්නේ කොහොමද කියලා. ඉන්ටර්නෙට් පැකේජ්. ඉතින් ඉන්ටර්නෙට් පැකේජ් වලට මම දෙන උපදෙස තමයි අපි නම් ගත්තේ eSIM එකක්. ඉතින් මේ eSIM ගන්න එක ලාභයි. අපි ගත්තේ 2GB unlimited තියෙන eSIM එකක්. ඔයගොල්ලන්ට මේ description එකේ බලා ගන්න පුළුවන් අපි eSIM ගත්ත විදිය. ලෝකේ ඕනම රටක් කෙනෙකුට මෙතනින් ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් අපිට SIM එකකට ගියේ ඩොලර් 35ක් 40ක් වගේ තමයි ගියේ SIM එකක් ගන්න. ඉතින් ඒකත් වෙනම මතක තියාගන්න ඔයගොල්ලන්ගේ data manage කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේක තමයි මූලික වියදම යුරෝපෙට යන්න අපි ගත්තු ටිකට් සහ වීසා වල. ඔයගොල්ලන්ට තමයි බෑග්ග්‍රවුන්ඩ් එකෙත් පේනවා ඇති දැන් අපි ඔය යන්න හදපු වීඩියෝ එක තමයි ඔතන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ සීරීස් එක බලලා නැත්නම් ඒකත් බලන්න කියලා කියනවා. දැන් එන අපි බලමු ඉතාලියේදී අපිට ගිය වියදම කොහොමද කියලා. දැන් ඔන්න මම ඉතාලියගේ වියදම සංක්ෂිප්ත කරලා ඔයගලන්ට ටක් ගාලා කියාගෙන යන්නම්. ඉතාලියේදී අපි මුලින්ම ගියා හොටෙල් එකට. ඒකට රෝම තිබ්බ හොටෙල් එකට යන්න ටැක්සියට ගියා යුරෝ 50ක්. ඊට අමතරව හොටෙල් එකට එක රූම් එකකට එක ෆැමිලි එකකට ගිහලා තිනවා සිංගප්පූරු ඩොලර් 275ක්. මේ හැර තිබ්බ හොටෙල් ගණන්. දල වශයෙන් කිව්වොත් එහෙම හොටෙල් එකකට යන්නේ යුරෝ 120 ඉඳන් වගේ පටන් ගන්නවා සාමාන්‍යයෙන් ඉන්න පුළුවන් හොටෙල් එකක්. ඉතින් ඔයගොල්ලෝ ෆැමිලිස් එක්ක යනකොට මේ දේ පොඩ්ඩක් ඔයගලන්ට කල්පනා කරන්න වෙනවා. දැන් මම කියගෙන යන්නම් ඉතුරු ටික. අපි රෝමෙට ගිහිල්ලා මොකද මුලින්ම කළේ? අපි ඇට්‍රැක්ෂන්ස් බලන්න යන්න ගියා. ඉතින් ඇට්‍රැක්ෂන් බලන්න යන්න අපිට සපෝට් කළේ අපේ තිලක් අයියා. තිලක් අයියා මේක බලන්න යන්න අපිට වෑන් එකක් අරගෙන තිබ්බා රෙන්ට් එකට. මේ වෑන් එකට ගිහිල්ලා තිබ්බා යුරෝ 700ක් වගේ දවස් 5කට. අපි කොලොසියම් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ දැන් පේන ඇති මෙතන අපි කොලොසියම් එකට යන හැටි ඔයගොල්ලෝ මේ වීඩියෝත් බලන්න. මෙතන ටිකට් එක වෙලා තිබ්බා අපිට වුණා යුරෝ 50ක් වගේ වුණා එක්කෙනෙකුට. හැබැයි මේක යුරෝ 20කට විතර ගන්න පුළුවන් ටිකට් එකක්. අපි ටුවර් ගයිඩ් එකක් අරන් ගිහින් තමයි අපිට මෙහෙම උනේ. ඊට අමතරව අපි ගියා වතිකානුවට
වතිකානුවෙන් පස්සේ අපි ගියා පෙරෝජියා වලට. වතිකානුවේ ටිකට් එක යුරෝ 30ක් වගේ වෙනවා කියලා තමයි තිලක් අය කිව්වේ. දැන් අපි පෙරෝජියා ගියාට පස්සේ අපි මොකද කළේ? පෙරෝජියා වලින් පස්සේ අපි ගියා ෆ්ලොරන්ස් පීසා. මේවටත් ගියා අපි වෑන් එකේම තමයි ගියේ. පීසා වගේ තැන් වලට ගිහලා අපිට මොකුත් වියදමක් ගේ නැහැ, ටිකට්ස් ගන්න ඒ වගේ දේවල් අපිට කරන්න උනේ නැහැ. අපි ඒක බලලා ආවා. ඊට පස්සේ අපි ගියා වෙරෝනා. වෙරෝනාගේ හොටෙල් එකට වෙලා තිබ්බා යුරෝ 120ක් වගේ වෙලා තිබ්බා. ඊට අමතරව වෙරෝනා වල අපි ඩිනර් එකට එක්කන් ගියා තිලක් අයියා. රෙස්ටුරන්ට් වලින් කනවා නම් ඕගලන්ට අයිඩියාවක් ගන්න පුළුවන් මේකෙන්. මේ වගේ රෙස්ටුරන්ට් එකකින් මෙහෙම කෑවොත් යුරෝ 300ක් විතර 300-350ක් යනවා කියලා තමයි තිලක් අයියා කිව්වේ. ඊට අමතරව අපි වෙරෝනා ගිහිල්ලා රෝමියෝ ජුලියට් බලන්නත් ගියා. ඔව් රෝමියෝ ජුලියට් බලන්න ගියා. මේ වගේ ඇට්‍රැක්ෂන් එකකට යනත් යුරෝ 40ක් විතර ගන්නවා මේ රෝමියෝ ජුලියට් බලන්න. ඔයගොල්ලෝ ඉතින් වීඩියෝ එක බලන්න අපි ඒක බලන්න ගිය විදිය. වෙරෝනා වලින් පස්සේ අපි කොහෙද ගියේ? ඊට පස්සේ අපිට යන්න කිව්වේ වෙනිසියට. වෙනිසියට අපි ගියේ කොහොමද? වෙනිසියට අපි ගියේ ස්පීඩ් බෝට් එකකින්. ඒ ස්පීඩ් බෝට් එකටත් යුරෝ 100ක් වගේ තමයි ගියේ. වෙනිසිය අපි ගියේ සෙන් මාකෝ කියන තැනට. ඉතින් ඔයගලන්ට පේන බලන්න පුළුවන් වීඩියෝ එකේදී අපි එතනින් ගිහිල්ලා යුරෝ 100ක් ගියා බෝට් එකට. ඊට පස්සේ වෙනිසිය අපි හොටෙල්ස් දෙකක හිටියා. මේ හොටෙල්ස් පොඩි වුණාට ඇත්තටම ගණන්. අපිට මේ හොටෙල් වල ගණන් කිව්වොත් එහෙම පළවෙනි දවසේ හොටෙල් එකට ගිහිල්ලා තියෙනවා සිංගප්පූරු ඩොලර් 210ක්. දෙවෙනි දවසේ එකට ගිහිල්ලා තියෙනවා සිංගප්පූරු ඩොලර් 381ක්. ඉතින් ටිකක් ගණන් තමයි මේ තැන්. අනිත් දේ තමයි කියන්න ඕනේ මේ හොටෙල් වලට ගියාම අපි වෙනම එකේ ටැක්ස් එකක් ගෙවන්න ඕනේ. මේ ටැක්ස් එක මේ හොටෙල් ෆී එකට ඉන්ක්ලූඩඩ් නැහැ. අපි වෙනම කෑෂ් වලින් තමයි ඒක ගෙවන්න ඕනේ. ඊට පස්සේ අපි වෙනිසියේ මුරානෝ වගේ තැන්වල ඇවිද්දා. ඒකට අපි ගත්තා ෆුල් ඩේ ටිකට් එක, බෝට් ටිකට් එක. මේකත් යුරෝ 25ක් වගේ වුණා. ඊට අමතරව අපි ගියා මොනවාද? ඊට පස්සේ අපි ගියා ගොන්ඩෝලා. රන්ඩුවේ ගියා ගොන්ඩෝලා වල. ගොන්ඩෝලා එක ප්‍රයිස් එක සාමාන්‍යයෙන් 5 දෙනාට යන්න පුළුවන්. 5 දෙනාට යන්න පුළුවන්. යුරෝස් 80 100 වගේ තිබ්බා. ඉතින් අපි 100 පැකේජ් එකම ගත්තා. ගොන්ඩෝලා වැඩි වෙලාවක් යන්න. ඔහොම තමයි අපිට වෙනිසියට වෙනකොට වෙච්චි වියදම් ටික. ඊට පස්සේ අපි ගියා කොහෙටද? ටිරානෝ වලට. ටිරානෝ වලට ගියේ කොහොමද? ටිරානෝ වලට ගියේ අපි වෙනිසියේ ඉඳලා ට්‍රේන් එකේ. මේකට අපිට ගිහිලා තිබ්බා එක්කෙනෙකුට ගිහලා තිබ්බා සිංගප්පූරු ඩොලර් 80ක් මේ ට්‍රේන් රයිඩ් එකට. මෙතනදී මම තව දෙයක් කියන්න ඕනේ. ඇත්තටම මෙහෙම ටිකට් ගන්නට ලාභයි යූරල් පාස් එකක් ගන්න එක. අපිට මේ යූරල් පාස් කතාව එතකොට දැනන් හිටියේ නෑ. පස්සේ තමයි දැනගත්තේ යූරල් පාස් එකක් ගත්තා නම් යුරෝපේ පුරාම අපිට යන්න පුළුවන් ඒ පාස් එක යූස් කරලා. ඒක ලාභදායී කියලා හිතනවා. ගොඩක් වෙලාවට අපි ගොඩක් රටවල් ගානකට යනවා නම්. අපි ටිරානෝ වලට ගියේ මොකද? ස්විට්සර්ලන්තයට යන්න. ටිරානෝ වල හොටෙල් එක ගාන ඇත්තම ටිරානෝ වල හොටෙල් එක මාරම ලස්සනයි. ඒ වගේම ඒක තමයි මම නන්ද කියන්නේ. ඒ පැත්තත් ලස්සනයි. ඇත්තත් ලස්සනයි. ඒකට නම් අපිට ගිහලා තියෙන සිංගප්පූරු ඩොලර් 200 ඇත්තට මේක වර්ත් කියලා කියන්න පුළුවන් ටිරානෝ වල තිබ්බ හොටෙල් එක. ඉතින් ওই විදිහට ගත්තොත් මේක තමයි දල වශයෙන් ඔයගලන්ට කියන්න තියෙන්නේ. ඔන්න ඔය විදිහට ඉතාලියේ ගමන ඉවරුණා. ඉතාලියෙන් පස්සේ අපි කොහෙටද ගියේ? අපි ඊට පස්සේ ගියේ ස්විට්සර්ලන්ඩ් වලට. ස්විට්සර්ලන්තෙට ගියේ අපි කොහොමද? අපි ස්විට්සර්ලන්ඩ් වලට ගියේ ටිරානෝ වලින් ගත්තා බර්නිනා එක්ස්ප්‍රස් එක. බර්නිනා එක්ස්ප්‍රස් එකේ විස්තර ඔයගලන් මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. අපි දැන් කියන්න ස්විට්සර්ලන්තෙට ගිහිල්ලා වියදම කොහොමද උනේ කියලා. වඩ මට කියන්න තියෙනවා තව. අපි ස්විට්සර්ලන්ඩ් වල හිටියා දවස් නයිට්ස් 7ක් හිටියා. අපි මුලින්ම හිටියේ ඉන්ටර්ලාකන් වල. ඉන්ටර්ලාකන් වල දවස් 5ක් වගේ හිටියනේ. දවස් 5ක් හිටියා. ඊට පස්සේ අපි බර්න් වලට ආවා. බර්න් වලට ඇවිල්ලා එහෙත් නයිට්ස් 2ක් විතර හිටියා. එහෙම තමයි අපි ස්විට්සර්ලන්ඩ් වල හිටියේ. ස්විට්සර්ලන්ඩ් වලදී අපි ට්‍රැවල් පාස් එකක් ගන්න ඕනේ. ස්විස් ට්‍රැවල් පාස් එකක්. ඒක මේ ලොකු අයට විතරයි ඕනේ, පොඩි අයට ඕනේ නැහැ. ඒ කියන්නේ වැඩි විස්තර දැන් අයියා කියයි. ඔව්. ඇත්තටම මේක වැඩි විස්තරේ මම කලින් කියලා තියෙනවා. ඕකන බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් කොහොමද ස්විස් පාස් එකක් ගන්න, අයියා ඒක කරන්නේ කොහොමද කියලා ඒ විස්තර තියෙනවා. නමුත් මම ඔයගලන්ට කියන්නේ නැත්නම් ගණන් විදිහට ගත්තොත් එහෙම ස්විට්සර්ලන්ඩ් ට්‍රැවල් පාස් එක දවස් 8ක පාස් එකට අපිට ගිහිල්ලා තියෙනවා එක්කෙනෙකුට ඩොලර් 535යි. හැබැයි පොඩි එක්කෙනාට ගන්න ඕනේ නැහැ. අපි දෙන්නා විතරක් ගත්තාම ඇති ට්‍රැවල් පාස් එක. ඊට අමතරව බර්නිනා එක්ස්ප්‍රස් එකේ සීට් රිසර්වේෂන් එකට ගිහිල්ලා තියෙනවා එක්කෙනෙකුට ඩොලර් 40ක් සිංගප්පූරු ඩොලර් 40ක් ගිහින් තියෙනවා. ඊට පස්සේ අපි ස්විට්සර්ලන්තෙට ගිහිල්ලා නවතින තැන තමයි ලොකුම ප්‍රශ්නේ. ඇත්තටම යුරෝපේ ගත්තොත් ස්විට්සර්ලන්තේ තමයි අපිට වැඩිම වියදමක් ගිය රට කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ඩෑම් එක්ස්පෙන්සිව් කියලා තමයි කියන්නේ ස්විට්සර්ලන්තේ යන හැම එක්කෙනාම මෙහි තියෙන ගණන්. සරලව කිව්වොත් එහෙම මෙහි කිසිම දෙයක් ලාභ නැහැ. අපි ගත්තොත් කෝපි එකක් තේ එකක් ගත්තත් ෆ්‍රෑන්ක් 6ක් 7ක් වෙනවා. ඉතින් ෆ්‍රෑන්ක් එකක් කියලා කියන්නේ රුපියල් වලින් ගත්තොත් එහෙම
රුපියල් 322ක් වගේ වෙනවා. යුරෝ එකටත් වැඩිය වැඩි. ඉතින් ස්විට්සර්ලන්තේ ප්‍රධානම දෙයක් තමයි ගියාට පස්සේ accommodation ගත්තොත් එහෙම රෆ්ලි කිව්වොත් එහෙම දවසකට යුරෝ 200ක් විතර යනවා සාමාන්‍යයෙන් ඉන්න තැනකට. යුරෝ 100කට විතර තැනක් හොයාගන්න පුළුවන් නම් ඇත්තටම වාසනාවන්තයි කියලා කියන්න පුළුවන්. හැබැයි සමහර ඇති හොයාගන්න තැන් අපිට නම් හම්බුනේ නෑ එහෙම හොයාගන්න. අපි ස්විට්සර්ලන්තේ හිටියේ කොහෙද? ඉන්ටර්ලාකන් වල. ඉන්ටර්ලාකන් වල අපි හිටපු අපි ගත්තේ ගෙයක්. Airbnb එකක් තමයි ගත්තේ. ඒක තමයි අඩුවටම හොයාගන්න පුළුවන් වෙච්ච දේ. ඒකත් තිබ්බේ කන්දක් උඩ තමයි තිබ්බේ. විනාඩි පැය භාගයකට බස් එකෙත් යන්න ඕනේ. ඒක අපි 6 දෙනාටම ඉන්න ගත් එකක් හින්දා ගාන ටිකක් ෂේ. ඔව්. ඉතින් අපිට ඒ දවස් 5කට Airbnb එකට ගිහිල්ලා තියෙනවා. සිංගප්පූරු ඩොලර් වලින් ගත්තොත් ඩොලර් 2000ක් ගිහින් තියෙනවා. ඉතින් ෆැමිලි දෙකක් විදියට ගත්තාම එක්කෙනෙකුට 1000යි කියලා හිතන්න පුළුවන්. හැබැයි ඉතින් ඒක එහෙම නෙමෙයි. ඉතින් අපි තනියෙන් ගියත් ඉතින් අපිට ඒ ගෙට 2000ක් ගෙවන්න වෙනවා. ඕක තමයි එතන තියෙන කතන්දරේ. ඊට පස්සේ ස්විට්සර්ලන්තේ අපි කළේ මොනවද? ඇක්ටිවිටීස් කරන්න ගියා. අපි ගියා ග්‍රින්ඩවල් ගියා, টপ ඔෆ් යුරෝප් ගියා. ඔය වගේ ඇක්ටිවිටි කරන්න ගියා. මේ ඇක්ටිවිටීස් වලට අපිට ගිහින් තියෙනවා මුලින්ම අපි ගියේ ග්‍රින්ඩවල්. ඇත්තටම මේකේ ඇක්ටිවිටි කරන්න ගිහිල්ලා අපිට ගිහින් තියෙන එක්කෙනෙකුට සිංගප්පූරු ඩොලර් 120ක් එක්කෙනෙකුට ගිහිල්ලා තියෙනවා. හැබැයි මේ ඇක්ටිවිටි එක ඇත්තටම මහ ලොකු වැඩක් වුණෙත් නෑ. අපේ කාට් එකේ ආපු එක තමයි ග්‍රින්ඩවල්ට යනවා නම් ඇත්තටම ඇවිදින්න තමයි යන්න ඕනේ. කේබල් කාර් එකේ උඩට ගිහිල්ලා ඇවිදින එක තමයි වඩා වටින්නේ. ග්‍රින්ඩවල් වලින් පස්සේ අපි කොහෙටද ගියේ? අපි ගියා top of Europe. ඔයගොල්ලෝ පේනවාද මෙතනින් මේ top of Europe ගිය හැටි? ඉතින් top of Europe වලට ගියේ එක නැත්නම් ජුන්ග්ෆ්‍රාව් වලට ගිහිල්ලා ඒක තමයි අතන ටිකක් ගොඩක් වියදමක් ගියක් කියලා කියත හැකි ඇට්‍රැක්ෂන් එක. සිං පාස් අපේ ස්විස් පාස් එක තිබ්බ හින්දා ටිකක් අඩු ගානට කරන්න පුළුවන් වුණා. නමුත් ඇත්තටම ඔයගොල්ලන්ට ගණන් විදියට කිව්වොත් එහෙම අපිට ජුන්ග්ෆ්‍රාව් වල එක්කෙනෙකුට ගිහිල්ලා තියෙනවා සිංගප්පූරු ඩොලර් 216ක් ගිහිල්ලා තියෙනවා. අර හිමේ ගිහිල්ලා ඇක්ටිවිටි සෙට් එක කරන්න. එතනින් පස්සේ හිම ඇති කියලාත් හිතුණා. ඊට පස්සේ අපි මොකද්ද කරපු දේ? ඊට පස්සේ තමයි අපි ස්විට්සර්ලන්ත ඉතිහාසය කරපු ගොම්ම වැඩේ කළේ. ඒ තමයි කාර් එකක් ගත්තා. කාර් එකට ගිහිල්ලා තියෙනවා අපිට දවස් දෙකකට ගිහිල්ලා තියෙනවා සිංගප්පූරු ඩොලර් 600ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ කාර් එක අරන් අපිට වෙච්ච වැබැද්දි ඔයගොල්ලෝ වීඩියෝ එකෙන් බලා ගන්න මොකක්ද උනේ කියලා ඔයගොල්ලෝ දන්නවා ඇති. අපි කියන කාර් නම් එලවන්න එපා. ඊට පස්සේ අපි අනික් ඇක්ටිවිටීස් වලට ගියේ බලන්න තැන් වලට ගියේ අපේ ස්විස් පාස් එක යූස් කරලා තමයි ගියේ. ඉතින් අපි නැව්වල ගියා, කඳු උඩ ගියා, ඔය ඇවිද්දා, ලවුත බුන්නන් ගියා. ඒ වගේ දේවල් වලට අපි යූස් කළේ ඇත්තටම අපේ ස්විස් පාස් එක. එකම එක තැනක විතරක් මුරන් වල කඳු උඩට යන්න අපි ගෙව්වා වෙනම ෆ්‍රෑන්ක් 7ක් ගෙව්වා එක්කෙනෙකුට. මේක තමයි ස්විට්සර්ලන්තේ අපි අඩුවටම කරගත්තු දේ. ඊට අමතරව කියන්න ඕනේ ස්විට්සර්ලන්තේ ගත්තොත් එහෙම කෑම වගේ දේවල් ගත්තොත් ගොඩක් ගණන් ෆ්‍රෑන්ක් 15 20 ඒ වගේ ගණන් වගේ තමයි වෙන්නේ. සාමාන්‍ය අපි රෙස්ටොරන්ට් එකකට වගේ ගිහලා කෑවොත් ගොඩක් ගණක් යනවා. අපේ සුද්දයියා අපිට ට්‍රීට් එකක් දීලත් ගියා හොඳ ගාණක් ගියා. මොකද ෆ්‍රෑන්ක් 160ක් වගේ ගාණක් ගියා. ඒක වීඩියෝ එකෙන් බලා ගන්න ඕගොල්ලෝ කොහොමද ඒ වගේ උනේ කියලා. අපි කෑම ගෙනල්ලා කෑම බඩු ජාති ගෙනල්ලා ගෙදරදී උයාගෙනත් කෑවා. ඔව් අපි Airbnb එකේ ඉන්නකොට අපි කළේ කෑම ගෙනල්ලා උයාගෙන කාපු එක තමයි කළේ. සාමාන්‍ය කෑම ටිකක් අඩුවට ගන්න පුළුවන් අපි කූප් වගේ වට ගියොත් ගන්න පුළුවන්. නැත්තම් අපි රෙස්ටොරන්ට් වගේ වන් කරනවා ටිකක් ගණන් කියලා තමයි කියන්න පුළුවන්. ඊට පස්සේ අපි ස්විට්සර්ලන්තේ ගියා බර්න් වලට. බර්න් වල අපි හිටිය දවස් දෙකක්. බර්න් එකේ හිටපු හොටෙල් එකට අපිට ගිහිල්ලා තියෙනවා ෆ්‍රෑන්ක් 350ක් එක්කෙනෙකුට. දවස් දෙකකට ෆ්‍රෑන්ක් 350ක් ගිහින් තියෙනවා. එක ෆැමිලි එක ෆැමිලි එකකට ගිහිල්ලා තියෙනවා. කියන්නේ ටෝටල් එක ෆ්‍රෑන්ක් 700ක් ගිහිල්ලා තියෙනවා. ඕක තමයි අපිට ස්විට්සර්ලන්තේදී ලබාගත්තු වියදම් අත්දැකීම. එතකොට මේක ඇත්තටම ටිකක් වැඩිපුරම වියදමක් ගිය රටක් තමයි ස්විට්සර්ලන්තේ. එතකොට සාරාංශය විදිහට ගත්තොත් එම ස්විට්සර්ලන්තේ ඇවිදින්න අපිට ගිහිල්ලා තියෙනවා කන්නේ බොන්නේ නැතුව ඩොලර් 4780ක්. ඒ කියන්නේ දසලක්ෂ 32452ක් ගිහිල්ලා තියෙන රුපියල් වලින් කිව්වොත්. ඉතින් ඕක තමයි ස්විට්සර්ලන්තේදී අපිට ගිය වියදම. අපි ස්විට්සර්ලන්ඩ් වලින් පස්සේ ගියා ජර්මනියට. ජර්මනියේ අපි හිටියේ නයිට්ස් 5ක් වගේනේ. 5ක් හිටියේ. නයිට්ස් 5ක් හිටියා. අපි ජර්මනියේ හැමතැනම ඇවිද්දේ නැහැ. අපි තැන් දෙකකට විතරයි ගියේ. මුලින්ම අපි ෆුසෙන් වලට ගියා. එහෙ තියෙන ඇක්ටිවිටීස් ටිකක් කරා. ඇවිද්දා. ඊට පස්සේ අපි ගියා මියුනික් වලට. අපිට එහෙදිදී අපේ රජිත බ්‍රෝ හම්බුණා, ඩිලන් මල්ලි ඒගොල්ලන්ව හම්බුණා. ඒගොල්ලොත් එක්කත් ඇවිද්දා. අපිට එහෙදි ගියපු වියදම දැන් කියමු.
ජර්මනයේ වියදම ගත්තොත් එහෙම ජර්මනීට අපි කළේ මුලින්ම ස්විට්සර්ලන්තෙන් ඉඳන් ගිය එක. ඉතින් මේකට අපිට ට්‍රේන් එකක් ගන්න ඕන වුණා. ට්‍රේන් එකේ වියදම ගත්තොත් එහෙම ජර්මනීට යන්න අපිට ගිහින් තියෙනවා එක්කෙනෙකුට යුරෝ 103ක්. ඒක ටිකක් සාමාන්‍ය ටිකක් වැඩි කියලා කියන්න පුළුවන්. ඒක තමයි අපි එක්කෙනෙකුට ගිහිලා තියෙන ගාණ. ඊට අමතරව හොටෙල්ස් ගත්තොත් එහෙම ගොඩාක්ම ලාභත් නැහැ හැබැයි ගණනුත් නැහැ කියලා කියත හැකි ජර්මනියේ. ඉතින් අපි ෆුසේන් වල නයිට්ස් 3ක් හිටියා. හොටෙල්ස් 2 තමයි හිටියේ. පළවෙනි හොටෙල් එකට අපි ගෙවලා තිනවා සිංගප්පූර් ඩොලර් 213ක්. දෙවෙනි හොටෙල් එකට අපි ගෙවලා තිනවා ඒක අපි ගියක් වගේ එකක් තමයි ගත්තේ. නයිට්ස් දෙකට යුරෝ 237ක් ගෙවලා තිනවා. ඒ අපි දෙගොල්ලන්ටම නේ ගන්න. නෑ එක්කෙනෙකුට විතරයි. මුළු හවුස් එකම යුරෝ 474ක් ගිහිල්ලා තියෙනවා. මම කිව්වේ අපි මම මේ බ්‍රේක් ඩවුන් එක කරන්නේ ෆැමිලි එකක් විදිහට ගියා විදිහට තමයි බ්‍රේක් ඩවුන් එක කරන්නේ. ඊට අමතරව අපි ෆුසියන් වල ඇක්ටිවිටීස් වගේක් කළා. ඒ කියන්නේ අපි කාසල්ස් බලන්න ගියා. මේ ඔයගොල්ලන් පේනත් මේ පිටිපස්සෙන් ඊට අමතරව අපි ගියා ටෙගල්බර්ග් කියලා කන්දක. ඒ වගේ දේවල් ඇක්ටිවිටීස් කරන්නත් අපි ගියා. ඉතින් කාසල් එක බලන්න යන නම් එක්කෙනෙකුට ටිකට් එක වෙලා තියෙන්නේ යුරෝ 35යි. ඊට පස්සේ ඇඩ්වෙන්චර් කරන්න ගිහිල්ලා තියෙනවා. ඇඩ්වෙන්චර් වලටත් ගිහිල්ලා තියෙන්නේ එක්කෙනෙකුට යුරෝ 50ක් වගේ තමයි කොස්ට් එක ගිහිල්ලා තියෙන්නේ. ඒ ලොකු වියදමක් ගිහින් නැහැ. අපි කරපු ඇඩ්වෙන්චර් අපි ගියා ටොබොග්ගාන් රයිඩ් එකක් ගියා. ඒ වගේ ගියා කන්දක් උඩ නැග්ගා. ඒක ඔයගොල්ලෝ වීඩියෝ එකෙන් බලා ගන්න. තව දෙයක් තමයි අපේ ජර්මනියේදී අපිට යාළුවෙකුත් හම්බුණා අපේ රජිත බ්‍රෝත් හම්බුණා. ඔයගොල්ලන් පිටිපස්සේ පේන තේ රජිත බ්‍රෝ අපේ ජර්මනිය බලන්න එක්කන් යන විදිහ. අපි ෆුසෙන් වල මේ නයිට් ටික ගත කරලා ඊට ෆුසෙන් වල අපි කන්න බොන්න එහෙමත් ගියා රෙස්ටුරන්ට් වලට ගිහිල්ලා ඒ තව අපි පල්ලෙහා තිබ්බ නයිට් ක්ලබ් එකක් ඒකෙන් අපි ඉරන් අයියාමයි පොඩි දුමකුත් දාලා ඒ වගේ දේවල් තෝරන්න බලා ගන්න පුළුවන්. ඒ වගේ වියදම මෙතනට දාලා නැහැ අත්‍තරම. ඒක ඔප්ෂනල්. ෆුසෙන් වල අපි එහෙම ගත කළා. අපි ඊළඟ නයිට් දෙකට ගියේ මියුනික් වලට. මියුනික් වලට අපි ගියේ කොහොමද ට්‍රේන් එකේ. ඉතින් මියුනික් වලට යන්න ට්‍රේන් එකට අපිට ගිහිල්ලා තියෙන පොඩි ගාණක් එතන යුරෝ 14ක් වගේ තමයි එක්කෙනෙකුට ගිහිල්ලා තියෙන්නේ යන්න. ඊට පස්සේ අපි මියුනික් වල නයිට්ස් දෙකක් හිටියා හොටෙල් එක. මේ හොටෙල් එකට එක ෆැමිලි එකකට ගිහිල්ලා තියෙන්නේ යුරෝ 135ක් වගේ තමයි ගිහිල්ලා තියෙන්නේ. මියුනික් වල අපි ඇවිදින ට්‍රේන් යූස් කරලා තිබ්බ දවස් දෙකේම මියුනික් අපිට යන්න වුණා. ඉතින් එක දවසකට අපිට යුරෝ 14 ගානේ ගිහිල්ලා තියෙනවා. 14 28යි දවස් දෙකට ඒ වගේ තමයි ගිහින් තියෙන්නේ. ඊට පස්සේ මියුනික් අපි මියුසියම්ස් බලන්න ගියා. මියුසියම් වලට යුරෝ 15ක් වගේ තමයි තියෙන්නේ. යුරෝපයේ තියෙන රටවල් වලින් ජර්මනියට ලාභයි කියලා කියත හැකියි. අපි නයිට්ස් 5ක් හිටියා. බියපු ගාන සාපේක්ෂව අඩුයි. ඊට පස්සේ අපි ගියා BMW මියුසියම් එක බලන්න. ඒකටත් ගිහලා තියෙන්නේ යුරෝ 7ක් වගේ තමයි එන්ට්‍රන්ස් ටිකට් එක. ඉතින් එහෙම කළා ඊට අමතරව අපි අපේ රජිත බ්‍රෝ අපි එක්කන් ගියා සමහර තැන් වලට. ඒ වගේ බිල් නම් ගෙවේ රජිත බ්‍රෝ අර ප්‍රසිද්ධ බියර් බොන තැනට එහෙම ගියා. නම මතක නැහැ දැන් එතන. ඉතින් එතන ඒ වගේ තැනකට ගිහිල්ලා සාමාන්‍යයෙන් මේ ඒ වගේ කන්න යුරෝ 200කට අඩුයි. 150ක් 204 ගාණක් වගේ තමයි යනවා කියලා තිබ්බේ. ඊට අමතරව අපි ගියා කොහෙද? ඔක්ටෝබර් ෆෙස්ට් එකකට ගියා. ඉතින් ඒ වයිනුත් එච්චරම ගාණක් ගියේ නෑ අපිට යුරෝ 100ට අඩුවෙන් තමයි අපි වගේ තැන් වලදී මට මතක විදිහට ගියේ. ඉතින් සංක්ෂිප්ත කරපු බිල විදිහට කිව්වොත් එහෙම අපිට ජර්මනියේ සාපේක්ෂව අඩු ගාණක් තමයි ගිහින් තියෙන ජර්මනියේ දවස් නයිට්ස් 5ට. ජර්මනියේ අපිට ගිහිලා තියෙනවා ඩොලර් 1405ක්. ඔන්න ඔය ගාණක් තමයි අපිට ගිහින් තියෙන ජර්මනිය. ජර්මනිය සාපේක්ෂව ගණන් අඩුයි කියලා කියන්න පුළුවන්. කැම්බිම ටිකක් ගණන් අඩුයි. ජර්මනියෙන් පස්සේ මොකද වුනේ? ජර්මනියෙන් පස්සේ අපි ගියේ ප්‍රංශයට. උදේ පාන්දරින්ම ට්‍රේන් එකක් අරගෙන ට්‍රේන් එකේ තමයි අපි ප්‍රංශයට ගියේ. ඉතින් ප්‍රංශයට ගිය වීඩියෝ එකත් මාරු වීඩියෝ එකක් ඔයගොල්ලෝ බලන්න අපි කොහොමද බෑග් උස්සන් ගියේ කියලා. දැන් අපි බලමු ප්‍රංශයේ දවස් කීයක් අපි හිටියද? අපි නයිට්ස් 3ක් හිටියා. නයිට්ස් 3ක් හිටියා. අපි ප්‍රංශයේදී කරපු ඇක්ටිවිටීස් මොනවද? අපි මේන් ඇක්ටිවිටි එකක් විදියට කරේ ඩිස්නිලෑන්ඩ් ගිහපු එක. ඔව් අපි ඩිස්නිලෑන්ඩ් ගියා. ඊට අමතරව අපි ඔය ලුව මියුසියම් එක බලන්න ගියා. අයිෆල් ටවර් එක බලන්න ගියා. අයිෆල් ටවර් එක බලන්න ගියා. ওই ටික තමයි අපි ප්‍රංශයට ගිහිල්ලා අපි කළේ. ඉතින් ප්‍රංශයට අපි යන ට්‍රේන් එකට අපිට ගිහිල්ලා තියෙනවා ජර්මනියේ ඉඳන් එක්කෙනෙකුට ගිහිල්ලා තියෙනවා යුරෝ 81. ඊට පස්සේ ටැක්සියට එතන ඉඳන් හොටෙල් එකට යන්න අපිට ගිහිල්ලා තියෙනවා යුරෝ 40ක් වගේ. ප්‍රංශ තිබ්බ ගොඩම හොඳ දේ තමයි හොටෙල් වල ගාණ ටිකක් අඩුයි වගේ තමයි පෙවුනේ. අපිට දවස් 3ටම එක ෆැමිලි එකකට ගිහිල්ලා තියෙන්නේ සිංගප්පූර් ඩොලර් 270ක් වගේ තමයි මේ හොටෙල් එකට. ඉතින් හොටෙල් හරි පොඩි. නමුත් 270කට
පාඩු නෑ. අපි දවස් 3ම හිටියේ එක හොටෙල් එකේ. එකම හොටෙල් එකේ තමයි හිටියේ. මොකද අපිට එහෙම මාරු වෙන්න ගියොත් අනිත් තැන් වලට යන්න විදියක් නැති හින්දා. අපිට ප්‍රංශයේදී වැඩිම වියදමක් ගිහිල්ලා තියෙන්නේ ඩිස්නිලෑන්ඩ් යන එකට තමයි තියෙන්නේ. ඇත්තටම ඩිස්නි වලට වැඩිම වියදම යන හේතුව තමයි අපි ප්‍රීමියම් පාස් ගත්තු එක. නැත්තම් අපිට එන්ට්‍රන්ස් එකෙන් විතරක් යන්න තිබ්බා. හැබැයි එහෙම ගියා නම් අපිට යන්න හම්බෙන්නේ නැහැ. අනික රයිඩ් ඔක්කොම අපිට කවර් කරන්න හම්බෙන්නේ නැහැ පාක් දෙකේම. එතකොට ඩිස්නි ගත්තොත් එහෙම ඩිස්නි වලට අපිට එන්ට්‍රන්ස් එක යුරෝ 79යි. ඊට පස්සේ ප්‍රීමියම් ඇක්සස් එක යුරෝ 120ක් ගිහින් තිනවා එක්කෙනෙකුට. ඉතින් මේක ටිකක් වැඩි ගාණක් අපි ඩිස්නි වලට යට කරලා තියෙනවා. ඒක තමයි අපිට වැඩිම වියදමක් ගිහින් තින්නේ ප්‍රංශයේදී. අනිත් ඒවා නම් සාපේක්ෂව අඩුයි. ඊට පස්සේ අපි ප්‍රංශයේදී වෙච්ච අපිට අනිත් දේ තමයි අපි පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් යූස් කළේ නැහැ. මොකද අපිට තේරුණා පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වල ගියොත් වෙලාව ගොඩක් යනවා හින්දා අපි නිතරම පාවිච්චි කරේ ටැක්සි. ඒක හේතුවක් තමයි ගොඩක් ට්‍රැෆික් එක තිබ්බා. අනිත් ඒ තමයි ප්‍රංශයේ අර ටිකට් දාන සිස්ටම් එක පොඩ්ඩක් නිකන් අවුල් වගේ තිබ්බේ. ඒක අවුලක් නෑ. නමුත් අපි ගොඩක් අර කැබ් තමයි පාවිච්චි කළේ. ඉතින් කැබ් පාවිච්චි කරාම අපි ඩිස්නි යන්නත් පාවිච්චි කරලා තිබ්බේ කැබ් එකක්. එක පැත්තකට යන යුරෝ 120යි. එතන යන්න එන්නයි 240ක් වගේ ගිහින් තිබ්බා. යුරෝ වලින් ගත්තොත්. ඊට අමතරව අපි ලුව මියුසියම් එක බලන්න ගිහින් තිබ්බා. ලුව මියුසියම් එක බලන්න අපිට ඒක එන්ට්‍රන්ස් ටිකට් එක නම් ඩොලර් 30ක් වගේ තමයි උනේ. හැබැයි මේක ටිකක් ගාණක් වැඩි කියලා කියත හැකි. අපි ඒ වෙලාවේ බුක් කරපු ඉඳන් කලින් බුක් කරා මීට වඩා අඩුවට ගන්න තිබ්බා. ඊට අමතරව අපි ටැක්සි දාගෙන තමයි අපි ගියේ ලුව මියුසියම් එකට අපි හිටපු තැන ඉඳන්. ඒකට ගිහින් දෙනවා යුරෝ 85ක් ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව අපි පැරිසියේ තව එහෙම ඇවිදපු ටැක්සි වලටත් තවත් ගිහින් යුරෝ 80ක් විතර ගිහිල්ලා තියෙනවා. ඔහොම තමයි අපිට ටැක්සි වලට ගිය වියදම ගිහින් තියෙන්නේ. ඉතින් ටෝටල් එක විදිහට ගත්තොත් එහෙම මම මෙතනින් ලියාගෙන තියෙනවා ප්‍රංශය අපිට ගිහිල්ලා තියෙනවා ඩොලර් 1875. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් 4,1247ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට බැලුවොත් එහෙම අපිට රෑන්ක් කළොත් අඩුවෙම වියදම ගිහිල්ලා තියෙන ජර්මනිය, ඊළඟට ප්‍රංශය, ඊට පස්සේ ඉතාලිය, ඊළඟට ස්විට්සර්ලන්තය කියන එක තමයි මේ වියදම ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකෙන් පේන්න ඇති කොහොමද මේ බ්‍රේක් ඩවුන් එක කරලා තිබ්බේ කියලා. දැන් අපි ඔයගොල්ලන්ට ගේන්න යන්නේ මේ බ්‍රේක් ඩවුන් කිව්වට අන්තිමට ඔයගොල්ලන්ට ඕනේ කීයක් ඇත්තටම ගියාද කියලා ඇත්තටම දැනගන්න ඕනේ. මේ විස්තරය තමයි දැන් කියන්න යන්නේ. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම්. අපි දැන් මොකද්ද කියන්න යන්නේ? කියන්න බලන්න මොකද්ද කියන්න යන්නේ? අපි දැන් මේ කියන්නේ අපිට මේ සම්පූර්ණ යුරෝප් ටුවර් එකටම කොච්චර ගාණක් අපි 3 දෙනාට යන්න කොච්චර ගාණක් ගියාද කියන එක. හරි. එහෙනම් මම මේ බ්‍රේක් ඩවුන් එක මෙහෙම කියන්නම්. අපිට යුරෝප් ටුවර් එකට ඒ කියන්නේ කෑම නැතුව මම මේ කලින් කියපු ටිකට ගිහිලා තියෙන ටෝටල් එක සිංගප්පූරු ඩොලර් 10636ක්. මේක තමයි අපිට ගිහිලා තියෙන ගාණ කෑම නැතුව. කෑම වලට මේ දවස් 23ටම ඇත්තට 22ක් කියලා හදුවා නම් තමයි හරි. අපිට ගිහිලා තියෙනවා සිංගප්පූරු ඩොලර් 1618ක්. මෙතනදී කෑමකට කෑම විතරක් නෙමෙයි අපි එක එක රෙස්ටොරන්ට් වලට ගිහලා අත්දැක බලපුවා ඒ වගේ දේවලුත් ඇඩ් වෙලා තියෙනවා. ඒවත් එක තමයි මේ 1618 ගිහිල්ලා තියෙන්නේ. ඒතර ටෝටල් එක ගත්තොත් අපිට ගිහින් තියෙනවා ඩොලර් 19255ක් ගිහිල්ලා තියෙනවා සිංගප්පූරු ඩොලර් මේ දවස් 23 ටුවර් එක කම්ප්ලීට් කරලා එන්න. ඉනිෂියලි අපි හිතුවත් මේක ඩොලර් 12000කින් 10000කින් වගේ කරගෙන එන්න පුළුවන් කියලා. අපි කරපු අර පිස්සු වැඩත් ඒ වගේ දේවල් හින්දා සහ අපි ටිකට් බුක් කරද්දී පොඩි මිස්ටේක් කරගත්තු හින්දා අපිට මේ වගේ මුදලක් ගිහිල්ලා තියෙනවා. නමුත් මේක සාමාන්‍ය ඩොලර් 12000කින් 10000කින් 12000කින් ගොඩ දාගෙන එන්න පුළුවන් ට්‍රිප් එකක් තමයි හරියට ප්ලෑන් කළොත්. අපි ටිකට් ගන්න තැන ඉඳලාම ගාණ වැඩි වුණානේ. මේක මම යන්න කියලා ඉතින් අන්තිම මොහොතේ ගියේ ඉඳ තමයි මේ මුන්නේ. නමුත් ওই වගේ ගාණක් ගියොත් ඒ කියන්නේ දැන් අපේ ක්‍රමයට ගියොත් මෙන්න මේ වගේ ගාණක් යනවා කියලා ඕගොල්ලන්ට අයිඩියා තියාගත්ත හැකි. ඩෙෆිනිට්ලි මීටර් අඩුවට වැඩේ කරගන්න පුළුවන් හරියට මොලේ කල්පනා කරලා වැඩ කළොත්. ඊට අමතරව කිව්වොත් එහෙම දැන් මේ ෆුඩ් වල වියදම ගත්තොත් එහෙම සමහරකට හිතන්න පුළුවන් දවසට කීයක් වගේ ඇයිද කියලා හිතන්න පුළුවන් නේ. සාමාන්‍යයෙන් අපේ කැල්කියුලේෂන් එක අනුව මේ දවස් 20 ගාණ හදලා බැලුවාම අපිට ගිහින් තියෙන්නේ දවසකට එක ෆැමිලි එකකට කෑමට ගිහිලා තියෙන්නේ සිංගප්පූරු ඩොලර් 74ක් වගේ තමයි ගිහින් තියෙන්නේ. රුපියල් වලින් ගත්තොත් 1500 නෙමෙයි 15800ක් වගේ තමයි ගිහින් තියෙන්නේ. 15000 16000ක් වගේ තමයි ගිහිල්ලා තියෙන්නේ
දවසකට කෑම වලට යන වියදම මේ රටවල ඔක්කොගෙම ඇවරේජ් එකක් විදිහට ගත්තොත්. ඉතින් ඔන්න ඕක තමයි කතන්දරේ. ඉතින් ඇත්තටම මේක මේ දැන් ඕගොල්ලෝ ගියොත් එහෙම මේක ලාභයි කියලා මට කියන්න පුළුවන්. හේතුව තමයි ඩොලර් එක ගොඩාක් රේට් එක බැහැලා තියෙන්නේ. ඒක තමයි වඩා වැදගත්ම දේ. එතකොට ටෝටල් එක ගත්තොත් එහෙම අපිට කියන 19255ක් රුපියල් වලට කන්වර්ට් කළොත් එහෙම දැන් තියෙන රේට් එකකින් ඒ කියන්නේ 216න් කන්වර්ට් කළොත් එහෙම 41,59,000ක් ගිහිලා තියෙනවා යුරෝපා සංචාරයට. ඉතින් ඔන්න ඕක තමයි යුරෝපා සංචාරයට ගියොත් ඕගොල්ලන්ටත් වියදම් ගැන අදහසක් ගන්න අපි මේ කරපු වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලන් මොනවද දැනගන්න ඕන නම් ඔයගොල්ලන් කමෙන්ට් එකක් දාන්න පුළුවන් මොනවද තව දැනගන්න තියෙන්නේ කියලා අපිට පුළුවන් විදිහට අපි රිප්ලයි කරන්න. මොකද ඔයගොල්ලන්ගේ සපෝට් එක තමයි අපිට ඇත්තටම ඕනේ. ඔයගොල්ලන් බෑග්ග්‍රවුන්ඩ් එකේ පේනවා ඇති ඔය ස්විට්සර්ලන්තේ ස්විස් පාස් එකෙන් අපි ගිය බෝට් ටුවර් එකක් තමයි ඔය තියෙන ක්‍රූස් ටුවර් එක. ඉතින් ඔන්න ඔය කතන්දරේ තමයි අපිට මේ වීඩියෝ එකෙන් ගේන්න ඕනේ. ඊළඟට දැන් මොකද කරන්න? මොකද කියන්න තියෙන්නේ? ඉතින් උගලන්ට මේ වගේ තව තව වීඩියෝ බලන්න මොකද කරන්න ඕනේ? අපිව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අපි ගිහිල්ලා එන්නම්. තව දෙයක් කියන්න ඕනේ. ඊළඟට මම කරන්න ඉන්නේ අපි ලංකාවට ගිහිල්ලා කරපු දේවල්. අපේ වගායියලා ගමේ ගිහිල්ලා ඊට පස්සේ අපි සීගිරි ගිහිල්ලා ඒ වගේ දේවල් කරපු ටික තමයි ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එක වෙනකන් රැඳී සිටින්න මේ Crazy Mads. Bye bye.